සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. උන්යල්ලුවලට අද කියන්නේ WhatsApp chat backup loading struck while uploading to Google Drive. WhatsApp backup not working. ඒ වගේ WhatsApp backup එක එම් කිසි ප්‍රශ්නයක් වට වෙලා තියෙනවා නම් ඔන්න ඔයාලට මේ වීඩියෝ එක කියන්නේ WhatsApp backup එක chat backup කරනකොට ඔයාලට මෙන්න මේ විදිහට WhatsApp chat backup loading ප්‍රශ්නයක් කරේ නැත්නම් stuck while uploading to Google Drive කියලා ප්‍රශ්නයක් කරේ නැත්නම් WhatsApp backup not working ප්‍රශ්නයක් කරේ මොකක් කරවට ඇවිල්ලා තියෙනවා නම් ඔන්න ඔයාලට මේ වීඩියෝ එක ඔයාගේ WhatsApp chat backup එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔන්න ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. එහෙනම් අපි ඊළඟ බලමු කොහොමද මේ වගේ WhatsApp chat backup එකේ මේ ප්‍රශ්න ටික ඉක්මනින්ම විසඳුම් ලබා ගන්න කොහොමද කියලා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක කරගන්න පුළුවන්. ඔයා වීඩියෝ එක මැදින් අගින් බලන්න නැතුව අවසන් වෙනකම් බලන්න. එතකොට ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේ backup stuck වෙන එක නැත්නම් backup loading ප්‍රශ්නෙට නැත්නම් මේ WhatsApp backup not working ප්‍රශ්නෙට ඔයාලට විසඳුම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification නම් මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න මුලින්ම කරන්න ඕන ඔයාගේ WhatsApp එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඊට පස්සේ මේ ඩොට් තුන තියෙනවා දකුණු පැත්ත උඩ. ඒ ඩොට් තුන ක්ලික් කරන්න. ඊට පස්සේ මේ setting කියන option එක උඩ ටච් කරන්න ඕන ඔයා. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න දෙන පල්ලෙහා තියෙනවා chats කියලා. මේ chats කියන උඩ ටච් කරන්න. ඔන්න ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ මේ chat backup කියලා දෙනවට පේනවා. මේ chat backup කියන උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා පේනවා Google account කියලා. මේ Google account කෙනෙකුට මේ ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail account එකක් මෙතන log කරලා නැත්නම් ඔයා add account දීලා Gmail එකට login කරගන්න. එහෙම නැත්නම් username password දීලා login කරගන්න. එහෙම නැත්නම් මෙතන ඔයා තියෙන Gmail එක ඔයා use කරනවා නම් ඒ Gmail එක මෙතන select කරන්න. ඔන්න මම මෙතන මේ Gmail එක මෙන්න මේ විදිහට select කරනවා. ඔන්න මම select කරා. ඊට පස්සේ ඔයා මෙන්න මේ authenticating කියලා check in එකක් යයි. ඔන්න ඊට පස්සේ ඒ Gmail එක select වුණා. ඊට පස්සේ කරන්න ඕන මෙන්න මෙතන දෙනවට පේනවා frequency කියලා. ඒක මෙහෙම click කරන්න. ඊට පස්සේ මේක daily දාලා තියෙන්නේ. ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් මේක daily දාන්න නැතුව මේ only when I tap backup කියන එකට touch කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා backup එක touch කරාම මම විතරයි backup වෙන්නේ. මම මෙතන daily දාලා තියෙන්නේ මට daily backup වෙන්න දාන්න ඕන. ඔටෝම daily backup වෙන්න දාන්න ඕන නිසා මම daily දාලා තියෙන්නේ. ඔයා මේ ප්‍රශ්න වට වෙලා තියෙනවා. ඔයා අනිවාර්යෙන් මේ බලන පාරට විතරක් ඔයා මේ only when I tap backup කියන එකට උඩට ටික් එක දාලා ඔයා ඉන්න. ඊට පස්සේ ඔයා මේ include video කියන එකක් දාන්න. මොකද video backup වෙන්න ඕන නිසා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන ඔයාගේ wifi connection එක තියෙනවා නම් wifi වලින් backup වෙන්නයි. ඊට පස්සේ මෙතන backup using cellular කියලා. මේ cellular කියන එක උඩ click එක දාන්න. එතකොට ඔයාගේ cellular backup වලින් cellular data වලින් තමයි backup එක සිද්ධ වෙන්නේ. මම මෙතන මගේ wifi connection එක තියෙන නිසා මම මේක off කරගන්නවා. ඔයා අනිවාර්යෙන් මෙතන backup එක දානකොට ඔයා wifi නැත්තම් ඔයා මේ cellular කියන එක on කරලා තමයි ඔයා backup කරන්න ඕනි. ඔන්න backup using cellular කියලා දිනවා. ඒ කියන්නේ ඔයා cellular data වලින් තමයි backup එක ගන්නෙ. ඔන්න දැන් මම මේ ඊට පස්සේ ඔයා කරන්න තව ඔයාලට තියෙනවා setting කීපයක් හදාගන්න. මම එකක් කරලා පෙන්නන්නම්. ඔන්න මේ backup using cellular කියන එක on කරන් පස්සේ ඔයාලට ප්‍රශ්නේ නැවතෙන්නේ නැති වෙයි. නමුත් එහෙමත් කරලා ඔයා අනිවාර්යයෙන් මම මේ කියලා දෙන ක්‍රමයක් කරන්න. ඔයා යන settings වලට ඔයා ෆෝන් එකේ settings වලට ගිහලා ඔයා මම apps වලට ඇවිල්ලා මම WhatsApp වල ගන්නවා. මේ mobile data කියන උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා වෙන මේ all background data usage කියලා දෙනවා. අන්න ඒකේ ටික් එක දාලා අනිවාර්යෙන් on කරගන්න. එතකොට ඔයාට මේ ප්‍රශ්නේ නැති වෙයි. ඊට පස්සේ ඔයා කරන්න ඕන. ඔන්න ඊට පස්සේ ඔයා back ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලා පේනවා මේ force stop කියලා දෙනවා. මේ force stop කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන force stop කියන එක ක්ලික් කරන්න පළවෙනි පාර විතරක්. ඔන්න ඊට පස්සේ ඔයා යන්න WhatsApp එකට. ඔන්න WhatsApp එක on කරන්න. නැවත යන්න ඔයා මෙන්න මෙතනින් ඩොට් තුන ක්ලික් කරලා settings වලට ගිහිල්ලා chats වලට ගිහිල්ලා chats backup වලට ගිහිල්ලා
ඔන්නට පේන අප සටිස්ටි හදානිවරයි ඕට කරන්න තින මෙතන මේ අනිවාරම බැක් ස සෙල්ව ටක් හෙලුට දාන්න තොටවාට අනිවාරින් බැකප්ල මේ ප්‍රශ්නය එකක් නෑ ඔන්නම මේ බැකප් කෙනෙකුට ටස් කරනවා මෙන්න මේ විදියට ඔන්නට පේන මගේ බැකප්ල ඉක්මනිම බැකප්ුණ කිසි ප්‍රශ්නයක් වුණේ ඔයටත් මෙන්න මේ ආකාරයට වගේ වටසප් චට් බැකප් කරන අවස්ථාවදවාට වටසප් චට් ලෝඩින් ප්‍රබ්ලම් කර වටසප් ප්‍රපයාරම් Google ඩ්‍රයිව් ප්‍රබ්ලම් කර නැත්තා වටසප් චට් බැකප් කරන මොකකර ප්‍රශ්නයක් එනවනම් මෙන්න මේ මංගේල දුන් ක්‍රම ටික අනුවන්නේ කලවට ප්‍රශ්ටික මග වලගෙන වගේ වටසප් චට් බැකප් එකලේ සියම Gmail Google ඩ්‍රයිව් එකට බැකප් කර ගැනීම හැකියාව තියෙනවා ඒ වගේම මේ වගේ ප්‍රශ්නයක් ඔත්ය අනිවාර්ය මේ ඔප්ෂන් ටික අනිවාර්යෙන් හරියට ෆලෝ කරන්න එතකොට වගේ බෑකප් එක හරියටම කරගැනීමේ හැකියාව තියෙනවා මොනවා ප්‍රශ්න තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එක දාන්න ඒ වගේම මම ටෙලිග්‍රෑම් ගෲප් එකක් හදලා තිනවා ඒකට ජොයින් වෙන්න ඒ වගේම WhatsApp ගෲප් එකක් තියෙන එකට ජොයින් වෙන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා ඒ ගෲප් වල දාන්න අනිවාර්යෙන්ම මම රිප්ලයි කරනවා එහෙනම් මේ ඔයගොල්ලෝට වැදගත් වෙන තුඩිය කරන් හිටින්න ගිහින් ඔයාලට සුබ දවසක්